ආයිබෝවන්. ඔයාලා දන්නව නේද මම මේ අරන් තියෙන අල මොනවද කියලා? මේවට කියන්නේ දන්දිලාල. අද මම මේ දන්දිලාල වලින් ඔම්ලට් එකක් තමයි හදන්න යන්නේ. ඔන්න දැන් මම මේ අල ටික හොඳට තඹ ගන්නයි හදන්නේ. විනාඩි 15ක් විතර ගියාට පස්සේ මගේ මේ අල ටික දැන් හොඳට තැම්බිලා. දැන් මම මේ අල ටික හැන්දක් අරගෙන හොඳට පොඩි කරගන්නවා. මේ අල වර්ගයේ සාමාන්‍යයෙන් අවුරුද්දකට එක සැරයක් වගේ තමයි ගලවන්නේ. ගොඩක් වෙලාවට දෙසැම්බර්, ජනවාරි, පෙබරවාරි ඒ වගේ මාසවල තමයි මේ අල තියෙන්නේ. ඖෂධීය ගුණයෙන් යුත් අල වර්ගයක්. විශේෂයෙන්ම පිළිකා සෛලයක සටන් කරන්න පුළුවන් අල වර්ගයක්. අපේ ශරීරයේ තියෙන වියලි බව නැති කරලා සිසිල් බවක් ලබා ගන්නත් මේ අල ආහාරයට ගැනීමෙන් පුළුවන් වෙනවා. දැන් මම මේ පොඩි කරගත්ත අලවලට බීලූණු කෑලි ටිකකුයි මිරිසුයි කරපිංචයි එකතු කරනවා. මම මේ වෙලාවේදී එකතු කරේ හීනි කොච්චි ටිකක්. දැන් මේක හොඳට කලවම් කරගන්න ඕනි. මට කලින් කියන්න බැරි වුණානේ දන්දිලාර හෘද රෝගවලටත් ඖෂධයක්. ලේ කැටි ගැසීම නැති කරනවා. මේ ටික හොඳට කලවම් කරගෙන මම මේකට දැන් බිත්තර දෙකකුත් එකතු කරනවා. ඒකත් දැන් හොඳට කලවම් කරගන්න ඕනි. ඊළඟට මම පාන් පිටි ටිකකුත් මේකට දාලා මේ සේරම හොඳට කලවම් කරගන්නවා. මේ වෙලාවේදී මේකට අවශ්‍ය පමණ ලුණුයි, කෑලි මිරිසුයි, ගම්බිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගන්නවා. ඊළඟට ඔම්ලට් එක හදන්න පුළුවන් භාජනයක් ලිපේ තියලා ඒක රත් වුණාම තෙල් ටිකක් ගා ගන්න ඕනි. දැන් මේ හදාගත්ත දන්දිලාල මිශ්‍රණයෙන් ටිකක් ඒකට දාලා වහලා තියන්න ඕනි. බලමු දැන් මේක හරිද කියලා. තව පොඩ්ඩක් වෙලා තියන්න ඕනි. දැන් ඔන්න මේ පැත්ත නම් හරි.
දැන් මම මේක අනිත් පැත්ත හරවලා ආයෙත් වහලා තියෙනවා. ඔන්න ඒක නම් හදලා ඉවරයි. මේ වගේ මම තවත් දන්දිල ඔම්ලට් එකක් හදනවා. මේ බලන්න මම හදපු දන්දිල ඔම්ලට් එක. මේ දන්දිල ඔම්ලට් එක හරිම රසයි. ඒ වගේම පෝෂණ ගුණේනොත් හරි ඉහළයි. ඔයාලා දන්දිලාල වලින් මේ වගේ ඔම්ලට් එකක් හදලා බලන්නකෝ. මගේ මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් පහලින් ලයික් එකක් දාලා ඔයාලගේ පුංචි අදහසකුත් ලියන්න. බොහොම ස්තුතියි.